සුබ දවසක් මගේ යාළුවනේ. කලින් පාඩම් වලදී මම ඔයාලට ගොඩක් දේවල් කියලා දුන්නා. ඒ දේවල් උපයෝගී කරගෙන අද අපි සිම්පල් ෆ්ලෝ ප්ලෑන් එකක් අඳින්න පුරුදු වෙමු. අපි මුලින්ම යුනිට්ස් හදාගෙන ඉමු. මේ කමාන්ඩ් බයික් උඩට ගිහිල්ලා යුනිට්ස් කියලා ටයිප් කරගමු. ඊට පස්සේ මේක අරගෙන දැන් මේකේ length type එකට මම architectural කියලා දෙනවා. precision එක 0 feet 0 inch දෙනවා. දැන් මම මෙතන unit එක inch වලින්ම තියනවා. දැන් okay කරමු. හරි. අපි දැන් යුනිට්ස් හදාගත්තා. දැන් එහෙනම් අපි අඳින්න පටන් ගමු. දැන් එහෙනම් මේ draw එකට ගිහිල්ලා මෙතනදී construction line තෝරගමු. දැන් අපි අඳිමු. මේක straight එකට ගන්න. මෙතන මේ auto mode එක on කරමු. ඒ වගේම මේ පැත්තට ඇඳගමු. අපි දැන් මේ ලෑස්ති වෙන්නේ wall ඇඳගන්න. මම දැන් මේ line offset කරගන්නවා. මම distance එක 10 feet දෙනවා. wait කරමු. මෙතෙන්ට මම 8 feet තෝරගන්නවා. ආයෙම 10 feet තෝරගන්නවා. දැන් මම මේක වටේට රෙක්ටැන්ගල් එකක් ඇඳ ගන්නවා. මේක සිලෙක්ට් කරගෙන අපි දැන් මේ අනවශ්‍ය කොටස් ටික ට්‍රිම් කරගමු. දැන් මම මේ රෙක්ටැන්ගල් එකත් අයින් කරගන්නවා. දැන් මම lay properties යනවා. මේකෙදි මේ new lay එකක් අරගෙන මම මෙතනින් center line කියලා type කරනවා. මෙතනින් color එකකුත් තෝරගන්නවා. ඒ වගේම line type එකත් වෙනස් කරගන්නවා. මම මෙතනින් center කියන එක තෝරගෙන okay කරනවා. දැන් අපි ලේ එකක් හදාගත්ත center line කියලා. දැන් මේක select කරගෙන මෙතනින් මේ center line කියන එක තෝරගමු. මේකේ ස්කේල් එක පොඩි වෙලා තමයි තියෙන්නේ.
ඔන්න පේනවද මේක සෙන්ටර් ලයින් එක විදිහට තමයි අවිල්ල තියෙන්නේ. උන්නට පේන්නේ කන්ටිනියස් ලයින් එකක් විදිහට. අපි මේකේ ලයින් එකේ ස්කේල් එක වෙනස් කරගමු. මෙතන properties කියන තැන මේ ඊතලයේ උඩ ක්ලික් කරලා මම මෙතන line type scale කියන තැන අගයක් දෙනවා. මම මෙතන 20ක් කියලා ටයිප් කරලා එන්ටර් කරා. දැන් ඔයාලා දැක්කද මේ line එකේ ස්කේල් එක වෙනස් වුණා. දැන් ඔයාලට පේනවනේ මේක සෙන්ටර් ලයින් එකක් විදිහට තියෙනවා. අපි දැන් මේවා ඔෆ්සෙට් කරගෙන වෝල් ඇඳගමු. ඊට කලින් මෙතන තව ලේ එකක් හදාගෙන ඉමු. වෝල් කියලා. දැන් මේවා ඔෆ්සෙට් කරගමු. දැන් මේ වෝල් ටික තෝරගමු. මෙතනින් අපේ ලේ එක තෝරගමු. වෝල් කියන එක. අපි දැනට මේ සෙන්ටර් ලයින් එක හයිඩ් කරගමු. මෙතනින් මේ සෙන්ටර් ලයින් කියන තැන තියෙන බල්බ් එක ඔෆ් කරාම ඒක හයිඩ් වෙනවා. දැන් මේකේ තියෙන අනවශ්‍ය ලයින් ටික අයින් කරගමු.
අපි දැන් මේ විදිහට වෝල් ටික ඇඳගත්තා. ඊළඟ දවසේ මම මේකට ඩෝ වින්ඩෝස් දාන්න හැටි කියලා දෙන්නම්. අදට මෙතනින් නවත්තමු. එහෙනම් ඔයාලට සුබ දවසක්.